ආයුබෝවන්, සුබ දවසක් ඔබට. මට මේ කියන්න හිතුණා මේ අපි අවට තියෙන ගස්වැල් මිනිස්සු වගේ කියලා. ඇයි දන්නවද? සමහර ගස් ඉතාම ප්‍රයෝජනවත්. පරිසරය අලංකාර කරනවා. මල්, ගේඩි, ඊළඟට හෙවණ ලබා දෙනවා. ඒ වගේම සමහර ගස් තියෙනවා නුග ගස්, බෝ ගස්. වැඳුම් පිදුම් ලබන්න තරම් ඒ ගස් වාසනාවන්තයි. ඒ වගේම තවත් ගස් ඉතාම ශක්තිමත් හොඳ අරටුවක් තියෙනවා. දැන් අපි ගත්තොත් බුරුත, නා ගස්, මේ වගේ ගස්, කළුවර ගස් ඉතාම ශක්තිමත්. ඉතින් මේ සමහර ගස් තියෙනවා දැන් මේ පැලෑටි වර්ග කහමිලිය කවුරුවත් කැමති නෑ. ළඟින් ගියොත් ඉවරයි. දවසේම කසන්න ගන්නවා. ඒ වගේමයි බලන්න නිදිකුඹ පැලෑටි. ඒ කටු තියෙනවා. නමුත් ඖෂධීය ගුණ තියෙනවා. එතකොට සමහරක් ගස් තියෙනවා ගහ පුරාම කටු, සතෙක්වත් යන්නේ නෑ ළඟට. ඉතින් මෙන්න මේ වගේ මම හිතන්නේ අපේ මිනිස් සමාජයේ ඉන්න අපි මිනිස්සු ළඟ මෙන්න මේ වගේම ගස් කොළන් වල තියෙන ලක්ෂණ තියෙනවා. ඉතින් කල්පනා කරලා බලන්න ඔබ මොන විදියේ ගහකට සමානද කියලා. බොහොම ස්තුතියි.